හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා channel එකට. අන්න වීඩියෝ එකක් කරන් ආවා. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකක් කරා මගේ hot gun එකේ gun එක. hot gun එක අප්සෙට් ගිහිල්ලා තිබුණේ. ඊට පස්සේ මම ගෙන්නුවා AliExpress එකෙන්. ඉතින් අද වීඩියෝ එක ඇවිල්ලා මේක hot gun එකට high කරන විදිහ තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේ ප්‍රශ්නේ ආවොත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් මේක හයි කරගන්න විදිහ වයර් ටික මාරු කරගන්න නැතුව. මොකද මේකේ වයර් මාරු වුණොත් අනිවාර්යෙන් මොනවා හරි පිච්චෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේක මේ විදිහට තමයි පිච්චිලා අප්සෙට් උනේ. ඊට පස්සේ මම මොඩල් නම්බර් එක ගහලා මේකේ hot gun එකේ මේකේ මොඩල් නම්බරය ඇවිල්ලා 852D ප්ලස් එක. ඉතින් මේකට ගැලපෙන මේක මම ගෙන්න ගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති පෙන්නන්නම් මේක. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ හෝස් එකෙන් වයර් ඇවිල්ලා තිනවා එකයි. මෙතන දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙතන කහ පාට එක තියෙනවා ග්‍රවුන්ඩ් එක. ඊට පස්සේ මම හිතන්නේ මේක මේ කොයිල් එකට 230 යන වයර් එක. ඊට පස්සේ වයර් ඔක්කොම මෙතන කළු රතු එක තියෙනවා. ඊට පස්සේ කහ එකක් තියෙනවා. ආයි කළු රතු එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන වයර් 5යි. ඊට පස්සේ මම ගෙන්න ගත්ත එක මේක බ්‍රෑන්ඩ් නිව්. එකපාරක්වත් පාවිච්චි කරලා නැහැ. ඉතින් මේක අන්බොක්ස් කරන වීඩියෝ එක මම ඔයගොල්ලන්ට පෙන්නුවා. ඉතින් මේකෙත් තියෙන්නේ වයර් 5යි තියෙන්නේ. මේකේ පාට වෙනස් පොඩ්ඩක්. මම හිතන්නේ මේ දෙක තමයි 230 වලට යන්නේ. එතකොට මේ ග්‍රවුන්ඩ් එක මේක එනවා මෙතන වයර් ක්ලිප් එකට. ඔයගොල්ලන්ට පේනවා ඇති. දන රින. මම හිතන්නේ මේක සෙන්සර් එකක් හරි මොකක් හරි ඇත්තේ. මේක කොයිල් එකට තමයි කෙලින්ම ඇත්තේ. මට හිතන විදිහට. හොඳයි අපි මේක තියෙන විතර ගහගෙන බලමු. පරිම try එකක් දෙමු හදාගන්න. මොකද මෙතන ගම් පාරක් දාලා තියෙන එබනයිට් ගම් පාරක්. අපි මොනා කරන්නත් කලින් මේකේ මූණ පොඩ්ඩක් පන්නගෙන ඉන්න වෙනවා. මේ සර්කිට් බෝඩ් එක ගලවා ගන්න වෙනවා අපිට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන නට් ටිකක් තියෙනවා මේ වොලියුම් කන්ට්‍රෝල් වලට ආපු. මම ඒ ටික ෂේප් එක ගලව ගන්නම්. ඊට පස්සේ මෙතන නට් එකක් තියෙනවා තව. අපිට ඒකත් ගලව ගන්න සිද්ධ වෙනවා. මෙන්න මේ හරිය තියෙන නට් එක. ඉතින් එක වගේ එක විදිහට තමයි මේවා තියෙන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලෝ හොට් ගන් එක පාවිච්චි කරනවා නම් ඒකට මෙහෙම දෙයක් වුණොත් ඔයගොල්ලන්ට පුළුවන් බලලා හදාගන්න. මේකේ යට ඇණයක් තියෙනවා. ඇණේ ගලව ගන්න සිද්ධ වෙනවා අපිට. මොකද බෝඩ් එක ගන්න බෑ. ඇණේ වදිනවා මෙන්න මේ හරියේ. ඉතින් එහා පැත්තෙමුත් ඇණයක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකත් ගලව ගන්න පරිස්සමෙන්. ඉතින් මේවා
කාබලයට කරන්න යන්න එපා. හිමීට ගලව ගන්න. හිමීට ගලවලා හිමීට වයර් ටික දාලා බලමු ක්ලිප් වලට. ඉතින් මේක දැන් අපිට වැඩක් නෑ කියන්නේ මේකේ කට වෙන්න ඕන ටික ඔක්කොම වෙලා තියෙන්නේ. ඒක නිසා මම මේක ගලවලා අයින් කරගන්නම්. ඉතින් සමහරක් වෙලාවට මම මේකේ බවුත් එකකින් වැඩ කරන නිසා හදිසියටවත් මේක ඔන් වුණොත් කියලා බයට තමයි මේම ෂෙලෝ ටේප් ටිකක් ගැහුවේ. මොකද සමහරක් වෙලාවට ෂෝට් වෙලා පිච්චුනොත් එම මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මම පෙන්නන්නම්. මෙතන තියෙන පොඩි IC සෙට් එකක්. මෙන්න මේවා කඩේ ගන්න නැහැ. එක්ක වෙන එකකින් අරන් දාන්න ඕන නැත්තම් කොහෙන් හරි ගෙන්නන්න වෙනවා. හරි ඊට පස්සේ අපි මේක වයර් එක ගමු එළියට. හෝස් එක එළියටම ගමු. ඒක ගත්තට පස්සේ මේක අපිට මෙතනින් ගලව ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. අපි මේ විදිහට ඒක ගලව ගනිමු. මෙතනින් ඇදලා ගන්න තිබ්බා අපිට. ඇදලා ගන්න විදිහක් නැහැ. මොකද මේකේ වයර් ක්ලිප් ටිකක් එනවා. හොඳයි මට මේකෙන් වැඩක් නැති නිසා මම මේ පැත්තෙන් කපලා අයින් කරනවා. මොකද අලුත් එකක් තියෙන නිසා. ඊට පස්සේ අපිට හෝස් එක ලස්සන මේ විදිහට ඇදලා ගන්න පුළුවන් එළියට. ඉතින් මේක තමයි අයින් කරන හෝස් එක. අපි තියමු පැත්තකින් තියාගත්තට පස්සේ තමයි ලොකුම වැඩේ අපිට තියෙන්නේ මේකේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ගම් එකක් දාලා අලවලා තමයි තියෙන්නේ මට හිතෙන විදිහට.
හොඳයි අපිට දැන් පුළුවන් ලස්සන මේ වැඩේ කරගන්න. මොකද මම අරකට පන්න ගත්තා. මේකේ මේකට තමයි හෝස් එක වැදලා තිබ්බේ. ඔයගොල්ලන්ට මතක ඇති. හොඳයි ඊට පස්සේ දැන් හොඳටම ලේසි වැඩේ කරගන්න අපිට. බලමු මේක කොච්චර දුරට මේගොල්ලෝ දාලා අලවලා තියනවද කියලා. ඉතින් මේක හයි කරනකොටත් මෙතනට ග්ලූ ගන් එකකින් දාලා තමයි හයි කරන්න වෙන්නේ. මොකද මේ ග්ලූ ගන් එකට දාන කූර අයිටම් එකම තමයි මේවට කියන්නේ සාමාන්‍ය එබනයිට් කියලා. ලංකාවේ වැඩි හරියක් දන්නේ ග්ලූ ගන් කූරු කිව්වම තමයි ලංකාවේ කට්ටිය වැඩි හරියක් දන්නේ. හොඳයි ඊට පස්සේ මේක අපි මෙහෙම විදිහට අයින් කරගන්න වෙනවා. පොඩක් ඝනකමට දාලා තියෙනවා මේකට මේගොල්ලෝ. ඉතින් මේ පැත්තෙන් අනිවාර්යෙන් වහන්න ඕනේ නැත්තම් හුලං එළියට යනවා මෙතනින් එහා පැත්තට අනිවාර්යෙන් හුලං යන නිසා තමයි මේ හොඳට දාලා වහලා තියෙන්නේ. ඉතින් අපිට මේකට අලුත් එක හයි කරගත්තට පස්සෙත් අනිවාර්යෙන් මේ වගේ හොඳට දාලා වහ ගන්න සිද්ධ වෙනවා. මොකද නැත්තම් මෙතනින් හුලං ගියොත් හොට් ගන් එකට හුලං එන්නේ නැහැ. ඉතින් මේකට හොඳට දාලා තියෙනවා. ඒකයි මේ ගලව ගන්න අමාරු. ඉතින් මේක දාලා තිබ්බ හින්දා සුදු පාට කෝරු දාලා තිබ්බ හින්දා අපිට මේක ගලව ගන්න පුළුවන් වුණා. ඉතින් මේකේ කළු පාට එකක් තියෙනවා. කළු පාට එක වැඩි එකගොල්ලෝ පාවිච්චි කරන්නේ නැතුව ඇති. කළු පාට එක තමයි මේකේ සුපිරි මේක. ඒක දාගත්තොත් සාමාන්‍යයෙන් එන අමාරුයි හයි කරගන්න. හොඳයි ඊට පස්සේ අලුතෙන් ගෙනපු එක අපි මේ වයර් ටික මෙතනින් අයින් කරගමු. කිසිම දෙයක් පැහැදිලිව පේන්නේ නැති නිසා. ඊට පස්සේ මේක අනිවාර්යෙන් තියාගන්න ඕන. මේ ක්ලිප් එක අපිට බෝඩ් එකට ප්ලග් කරන්න ඕන අලුතෙන් දාන හොට් ගන් එකේ. හොඳයි ඊට පස්සේ ඔයගොල්ලන්ට මතක ඇති මම මේ ගැලව මේ විදිහටම ඔන්න මේ විදිහටම හයි කරගන්නවා මේක. ඉතින් මේක හයි කරන්න කලින් අපි අනිවාර්යෙන් මේ සිදුර ඇතුලෙන් මේක දාලා ඉන්න ඕන. අලුතෙන් ගත්ත එක. ඊට පස්සේ මේ පොඩි පැත්තෙන් තමයි වයර් ටික ඇතුල් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අනිත් එක ගහලා තිබ්බ විදිහට මේක හයි කරගන්න පුළුවන් අපිට මේ විදිහට.
කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ තමයි මේකේ වයර් ටිකක් මේ පැත්තට දාගමු නැවතත්. අපිට පුළුවන් මේකේ වයර් ටික ඇතුලෙන් දාලා මට පොඩ්ඩක් වැරදුනා. අපිට ඇවිල්ලා මේක ආයි ගලව ගන්න වෙනවා. මොකද මේකේ කෑල්ල ගන්න ඕන මේ පැත්තෙන් තමයි දාන්න ඕන. මට චුට්ටක් වැරදුනා. මේක ඇතුළෙත් මේ විදිහට දාලා තමයි අර ප්ලාස්ටික් කෑල්ල දාගන්න තියෙන්නේ. ඉතින් ඒ හරිය තමයි පොඩ්ඩක් වැරදුනේ. මොකද මම ඊට කලින් මේවා රිපෙයාර් කරලා නැහැ. හරි ඊට පස්සේ අපි වයර් ටික දාගමු නැවතත් මේක ඇතුළට මෙන්න මෙහෙම. හොඳයි වයර් ටික දාගත්තට පස්සේ අපිට මේ ප්ලාස්ටික් බැකට් එක මේ සොකට් එක වගේ එක රවුම් අයිටම් එක අපිට පුළුවන් තිබ්බ විදිහටම මේකේ බෝඩ් එකට හයි කරගන්න. මේකේ වයර් කොටින්ද පොඩ්ඩක් අමාරුයි වැඩේ කරගන්න. නමුත් කොහොම හරි කරගන්න ඕනේ. මොකද ගැලෙවුවා නම් අනිවාර්යෙන් හයි කරන්නත් ඕනේ. හොඳයි මේවා කරන්න යද්දි ඔයගොල්ලෝ හොට් ගන් එකක් පාවිච්චි කරලා කැඩුනොත් මේවා කරන්න යද්දි මේ IC වල ඩැමේජ් කරගන්න එපා. ඉතින් ඔය IC වලින් තමයි අපිට පෙන්වන්නේ හීට් එකේම හීට් එක අඩු වෙන විදිහ වැඩි වෙන විදිහ. ඉතින් හොට් ගන් එකක් ඔයගොල්ලෝ ගලවනවා නම් ඔයගොල්ලන්ගේ මොකක් කර රිපෙයාර් එකකට හරි සුද්ධ කරන්න හරි ඔයගොල්ලෝ මතක ඇතුව හොට් ගන් එකට එන මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ වෝල්ටේජ් එක අනිවාර්යෙන් මතක තියාගන්න. මොකද සමහරක් වෙලාවට ට්‍රාන්ස්ෆෝමර් එක පිච්චුනොත් ඔයගොල්ලන්ට වෝල්ටේජ් හොයාගන්න වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් ඒක හොඳට මතක තියාගන්න. වෝල්ටේජ් බැලුවම කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් මොකද්ද හදිස්සියවත් ට්‍රාන්ස්ෆෝමර් එක පිච්චුනොත් අලුතෙන් දාගන්න. හොඳයි ඊට පස්සේ මම මේක මේ විදිහට හයි කරගන්නවා. ඊට පස්සේ මේක අපි ගලවපු එකේ පොඩි ක්ලීන් පාරක් දාගමු. මෙතන තමයි මේකේ බවුත් එක සෙට් වෙන්නේ. හොඳයි ඊට පස්සේ අපිට පුළුවන් මේක තිබ්බ විදිහට හයි කරගන්න.
හරි ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ වයර් ටික හයි කරගන්න. මේ වයර් ටික හයි කරන ඕගොල්ලන්ට මතකයි මම කිව්වා මෙතන මෙන්න මේ අයිටම් එක තියෙනවා. මේ අයිටම් එකට අපි මේක ගලව ගන්න ඕන. කොහොම හරි try එකක් දාලා මේ වයර් එක ගලවන එක හරි ලේසි වැඩක්. මම කියලා දෙන්නම්. ඒ ඕගොල්ලන්ට ගන්න වෙන මොකක් හරි කට්ටක්. ඕගොල්ලන් මල්ටිමීටර් ප්‍රොබ් එක හරි කවන්නේ මේ විදිහට අරගෙන මේ වගේ තැනක තියලා මේක පොඩ්ඩක් ඉස්සරහට කරනවා. ඉස්සරහට කරලා ඉවරලා මෙතනට පහත් වෙන්න ඕනේ පොඩි අයිටම් එකක් තියෙනවා. ඒක පහත් වුණාට පස්සේ මේක නෝමල් ගැලවෙනවා. ඔයාලන්ට පේනවා ඇති. ඔන්න ඔය විදිහට තමයි මේක ගලවන්නේ. මෙතන පොඩි අණ්ඩක් තියෙනවා. අණ්ඩ පහත් වුණාම මේක ගැලවෙනවා. ඉතින් මේ ගැලෙව්වට පස්සේ මේක ඇවිල්ලා මේ අනිත් එකත් ගලවන්න යන්න එපා. අනිත් එක ගලවන්න ගියොත් අනිවාර්යෙන් මට වෙන්න පුළුවන්, ඔයගොල්ලන්ට වෙන්න පුළුවන්. ඉතින් මේකේ තිබ්බ විදිහ තිබ්බ පැත්ත හොයාගන්න බැරි වෙනවා. ඒක නිසා දැන් අපි ගලවගත්තේ රින වයර් එකක් වෙන්න ඕන මම හිතන විදිහට. ඉතින් මම මේව රිපෙයාර් කරලා නැති නිසා මම දන්නෙත් නැහැ. ඊට පස්සේ අපි ඒ ගලවගත් එකට නැවතත් අනිත් එකේ අලුත් එකේ කළු පාට එක මේ විදිහට ගහ ගන්නවා. හොඳයි දැන් මාරු වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් මේ විදිහට කරන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කොලයක් හරි මොකක් හරි කොලයක හරි මොකක් හරි ඇඳගෙන මේ වැඩේ කරගන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ මේකට මෙතන රතු පාට වයර් එක ගහගන්න. ඉතින් මේක ඇවිල්ලා ඔරිජිනල් ආපේ ඔයගොල්ලන්ට පේනවා ඇති එකම වයර් එකෙන් තමයි දෙකම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා එහෙම නෙමෙයි මේක වෙන වෙනම තමයි ඇවිල්ලා තින්නේ. වෙන වෙනම ආපු නිසා පොඩ්ඩක් පිළිවෙලක් තියෙන්නත් ඕන. නිසා මම මේක පොඩ්ඩක් අඹර ගන්නම්. හරි ඊට පස්සේ ඒක හරි. ඒක ගහ ගන්නවා මම මෙතනට. හොඳයි ඊට පස්සේ තමයි ඉතිරි වයර් එක අපිට සෙට් කරගන්න තියෙන්නේ. ඒක එන්නේ මම හිතන්නේ 230 ලයින් එක වෙන්න ඕන. හොඳයි 230 ලයින් එකද කියලා බලා ගන්න අපිට හොඳට පුළුවන් ඒක. මේක ඇවිල්ලා බලමින්ද මේ මල්ටිමීටර් එකක් හරි මොකක් හරි අරගෙන හොට් ගන් එක කරන්ට් එකට අනිවාර්යෙන් ගහන්න වෙනවා. මේක මේ විදිහට තියාගෙන බලමු. මේක AC වලට දාගත්තා නම් හරි මල්ටිමීටරේ. ඊට පස්සේ අපි හොට් ගන් එක කරන්ට් එකට ප්ලග් කරගනිමු. ප්ලග් කරගෙන මම දැන් දාගන්නවා හොට් ගන් එකේ AR පැත්ත. ඊට පස්සේ හොඳයි ඊට පස්සේ අපි මේ කරන්ට් එකට ගහලා බලමු මෙතනට වෝල්ට්ස් 230ක් එනවද කියලා. ඔන්න හොට් ගන් එක ඔන් වුණා. හොට් ගන් එකේ එයා පම්ප් එක
ඊට පස්සේ මෙතනට බලමු වෝල්ටේජ් කීයක් එනවද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති 100 ගානක් කාරියට පෙන්වන්නේ නැති සීන් එකක් තියෙන. බලමු හීටර් එක. ඉතින් මම අර පැත්තෙන් හීට් එක වැඩි කරගත්තා හොට් ගන් එකේ. ඔයාලන්ට පේනවා ඇති 200 ගානක් පෙන්වනවා දැන්. අඩු වෙනවා වැඩි වෙනවා එක එක විදිහට හැම වෙනවා. ඉතින් අරෙන් අඩු කරනකොට වැඩි කරනකොට මෙහි වෝල්ටේජ් අඩු වැඩි වෙන එක තමයි වෙන්නේ. මොකද අර පැත්තෙන් අපි වැඩි කරනකොට මෙතනට වෝල්ටේජ් වැඩියෙන් ඇවිල්ලා වැඩියෙන් රත් වෙනවා. ඉතින් ඒක තමයි හොට් ගන් එකේ සිද්ධාන්තය. ඉතින් මෙතනට අපි හොට් ගන් එකේ ලොකු වයර් දෙක සෙට් කරපුවම හරි. හොඳයි මම ඒක සෙට් කරන හැටි පෙන්නන්නම්. හොඳයි ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන වයර් ක්ලිප් එකක් තියෙනවා. ඉතින් මේක තමයි කලින් අපි අයින් කරපු එකේ වයර් එක. ඔයගොල්ලන්ට මතක ඇති මේක තමයි හෝස් එක ඇතුලේ තිබුණේ. ඉතින් අපිට පුළුවන් මේක අයින් කරගන්න. කලින් එක අයින් කරපු විදිහටම තමයි මේක අයින් කරන්න තියෙන්නේ. ඉතින් මේකේ ඇවිල්ලා මාරු වෙන්න දෙයක් නැහැ. මොකද AC යන නිසා මේකට ඔයගොල්ලන්ට පේනවා ඇති AC ලයින් එකක් යන. ඉතින් මේකේ දනරින මේගොල්ලෝ දාලා නැහැ. AC වල දනරින නැති නිසා මේගොල්ලෝ කොහොම හරි ඒක දාලා නැහැ. ඉතින් අපිට වැඩකුත් නැහැ ඒක. මොකද AC ලයින් එකක් නිසා. ඊට පස්සේ තියෙන්නේ ගැලවුව එක වගේම ඔයගොල්ලන්ට මේක මේ විදිහට මේකට මේක ඇතුලෙන් යවන්න. මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක තියෙනවා. ග්‍රවුන්ඩ් එක ඉතින් අපි අර ගලවගත්තේ ග්‍රවුන්ඩ් එක මේ විදිහට තමයි මෙතන සෙට් වෙන්නේ. මේක ගලවලා මේව කරන්න බෑ. මොකද ඝනකම මේ ලක් එකක් තමයි ගහලා තින්නේ. ඒක නිසා මෙතනින් වයර් එක මම කපලා අරකට පාස්ස ගන්නවා. එතකොට වැඩි ලේසියි. දැන් මේ පාස්ස ගන්න කලින් අපිට මේ පැත්ත සුද්ධ කරගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මේකේ එක පැත්තකට මේකට අපි දාගනිමු හීට් ස්ලිවින් කෑල්ලක්. හීට් ස්ලිවින් කෑල්ලක් දාලා මෙන්න මේ විදිහට මේක පාස්ස ගනිමු.
හොඳයි ඊට පස්සේ අපිට පුළුවන් හිට්ස් ලිවින් එක මේ උඩට අරගෙන මේකට දාලා මේ විදිහට බවුත් එකෙන් රත් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති වයර් එකේ ගානටම හිට්ස් ලිවින් එක ඇකිලුණා. දැන් අපිට තියෙන්නේ මේක තිබ්බ තැනට වැදගත් විදිහට හයි කරගන්න. ඊට පස්සේ මම මේක හයි කරගන්නම් තිබුණු විදිහට තිබිච්ච තැනට. හොඳයි අපිට දැන් තියෙන්නේ හොට් ගන් එක කරන්ට් එකට ප්ලග් කරගෙන බලන්න අපි අලියකින් අලුතෙන් ගෙනපු හොට් ගන් එක වැඩ කරනවද කියලා බලන්න. ඉතින් මම මේ වයර් ක්ලිප් එක ආයි ගහගන්නම් මේකට. හොඳයි ඊට පස්සේ අපිට තියෙන්නේ පවර් ඔන් කරලා බලන්න මේක වැඩ කරනවද කියලා. පවර් ඔන් කරන්නත් කලින් අපි මෙතන පොඩි අයිටම් 4ක් තියෙන එක සයිස් එකට ලොකු IC ගලවනවා නම් මේකෙන් ඊට පස්සේ තරමක් පොඩි ඒවා ගලවනවා නම් මේකෙන් ඊට පස්සේ ඒවා ගලවනවා නම් මේකෙන් චූටිම සයිස් ඒවා ගලවනවා නම් මේකෙන් අපි දැනට මේක සෙට් කරගෙන බලමු. හොඳයි මම දැන් මේක ඔන් කරගන්නම්. දැන් මේක ඔන් කරගත්තට වැඩක් නැහැ. මේ පැත්තට හුලං එන්නේ නැහැ. මොකද එහා පැත්තෙන් අපි වහලා නැති නිසා. මේ වයර් ටික ඔක්කොම අයින් කරගෙන අපිට සිද්ධ වෙනවා මෙතන වහගන්න. ඔයගොල්ලන්ට මතක ඇති මම පණ දාගෙන මෙතන තිබ්බ එබනයිට් එහෙම නැත්නම් ග්ලූ ගන් කෝරු කෑල්ලක් එක. මෙන්න මේ අයිටම් එක. මේකේ පොඩ්ඩක් තියෙනවා මං ගාව. අපි දැනට ඒක දාලා වහගනිමු. ඉතින් මම කරන්ට් එකට ගිහින් මෙතන බටෙත් දාන්න නැතුව මොකද මටත් හදිස්සිය මේක බලන්න ඕන නිසා. හොඳයි අපි මේ කෑල්ල උණු කරගෙන මෙතන පොඩ්ඩක් වහගනිමු. මොකද වහගත්තේ නැත්නම් මේ අපි වැඩක් නැහැ. හුලන් ටික ඔක්කොම එළියට යන නිසා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ සීන් එක. ඉතින් මෙතන තමයි වහගන්න තියෙන්නේ. ඉතින් මම මේක නැවත සැරයක් ගලවලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ වීඩියෝ එක ඉස්සෙල්ලා හරිය බැලුවා නම් ඔයගොල්ලන්ට මතක ඇති සමහරක් කටින වීඩියෝ එක යවනවා. වීඩියෝ යවන්න එපා එහෙම. මොකද වීඩියෝ යවුවම සමහරක් කාලවල ඔයගොල්ලෝ යවලා තියෙන හොඳම හරිය වෙන්න පුළුවන්. ඒක නිසා කවදාවත් වීඩියෝ එක යවන්න එපා. මම මේකක් විතරක් ගලවන්නම්. හොඳයි මං ගාව බ්ලූ ගන් එකක් නැහැ. ගන්න එක නැති නිසා මම මේක ලයිටරෙන් තමයි කරන්නේ.
ඉතින් මේක වේලෙන පොඩ්ඩක් වෙලා යනවා. දැන් නම් බොහෝ දුරට හරි. ඊට පස්සේ මම මේකේ වයර් එක මේ බටේ ගහ ගන්නම්. එයා පම්ප් එකේ බටේ. ඊට පස්සේ වයර් ක්ලිප් එකත් ගහ ගන්නම්. දැන් අපි බලමු මේ කරන්ට් එකට ප්ලග් කරලා මොකද්ද වෙන්නේ කියලා. හොඳයි මේකේ වයර් එක මම ගහ ගන්නම්. මට ඒක අමතක වුණා වයර් එක ගහ ගන්න. පවර් වයර් එක. හොඳයි මම දැන් ස්විච් එක දානවා මේකේ. ඉතින් රිපෙයාර් එක සාර්ථකයි. ඔයගොල්ලන්ට පේනවා පොඩි දුමක් දැම්මා. ඉතින් මේක ඉස්සල්ලාම පොඩි දුමක් එනවා. මොකද මේක ඇතුලේ මොනවා හරි අර ඔයගොල්ලෝ දැකලා ඉතින් බවුත් කොයිල් එකෙත් පොඩි දුමක් එනවා. ඒ වගේ මේකෙමුත් කරවෙන්න ඔයගොල්ලන්ට පේනවා ඇති ලාවට දුමක් එනවා. ඉතින් ඒක හැටි සාමාන්‍ය දෙයක්. බවුත් කොයිල් එකෙමුත් මේ විදිහට එනවා. ඉතින් අපේ රිපෙයාර් එක 100% සාර්ථකයි. ඉතින් අපි ගලවලා බලමු මොකක් හරි අයිටම් එකක් මේකෙන්. ඉතින් හොඳට මතක තියාගන්න ඕනේ මේක අලුතෙන් හයි කරගත්තට පස්සේ ඩැමේජ් කරගන්න එපා මේකේ හෝස් එක. මොකද අපරාධේ. ඊට පස්සේ LED TV එක IC එකක්. මෙන්න මේ IC එක මේක ඩැමේජ් වෙලා තින්නේ. අපි මේක පොඩ්ඩක් පන්නලා බලමු. ඉතින් මම IC එක වටේට පොඩ්ඩක් ෆ්ලෂ් ටිකක් දාගන්නම් මේ විදිහට. මම ඔයගොල්ලන්ට මේක ගලවනවා පැහැදිලිව පේන්න ඕන නිසා මම මේක පොඩ්ඩක් කැමරාව පල්ලෙහාට කරගන්නම්. හොඳයි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ හොට් ගන්න එක පොඩ්ඩක් පැත්තකට කරගන්නම්. මොකද මේ ඔක්කොම එක ළඟ තියාගෙන මේ වැඩේ කරන්න බෑ.
ඒ ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ගලවගත්ත ලස්සන. ඊට පස්සේ අපේ හොට් ගන් රිපෙයාර් සීන් එක 100%ක් සාර්ථක. හොඳයි අපි මේකේ තවත් IC එකක් ගලව ගමු. ඉතින් මේ IC එක ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔන්න ලස්සනට ගැලවෙලා තිනවා. ඉතින් කිසිම පාත් එකක් පිච්චිලා පුපුරලා ගිහිල්ලා බෝඩ් එකේ ඉදිමිලා එහෙම මොකුත් නැහැ. ඊට පස්සේ අපි ගලවගනින් මේක. මේ ගලවගත්තට පස්සේ මම පෙන්නන්න ඔයගොල්ලන්ට මොකේද හොට් ගන් එකේ මූණ. ඉතින් මේ බෝඩ් එක වැඩක් නැති බෝඩ් එකක්. ඒකයි මම මේ කෑලි ඔක්කොම පන්නන්නේ. හොඳටම ඩැමේජ් වෙලා තියෙන මේ බෝඩ් එකේ IC එම. ඒ ඔයගොල්ලෝට පේනවා ඇති ලස්සනටම අපි මේක ගැලෙව්වා. හොඳයි මම මේකේ හීට් එක අඩු කරනවා. හීට් එක අඩු කරලා මම මේක ඕෆ් කරනවා. ඔය මේ විදිහට තමයි මේක ඉස්සරහා තියෙන්නේ. යට බවුත් එකට එන එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. අපේ රිපෙයාර් එක 100%ක් සාර්ථකයි. බවුත් එක නැති හින්දා තමයි මේ විදිහට රිපෙයාර් තුනක් කරන්නේ. බවුත් එක මේ හරිය තියෙනවා. ඉතින් බවුත් එක ගහලා වැඩක් නැති නිසා බවුත් එක මම ගැහුවේ නෑ. හොඳයි එකක් ගහලා පෙන්නන්නම්. ඔන්න බවුත් එක වැදුනොත් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒකේ හීට් එක. ඉතින් හීට් වැඩි කරන්නේ දෙකෙන්ම මේකේ. මම මේකත් ඕෆ් කරගන්නම්. මොකද වැඩක් නැති නිසා. එහෙනම් කියන්න තියෙන්නේ channel එකට subscribe කරන්න. අලුත් වීඩියෝ එකක් බලන්න පුළුවන් ඊළඟට ඕගොල්ලන්ට channel එකට subscribe කරොත් තමයි. ඊට පස්සේ bell icon එකත් click කරන්න. ඊට පස්සේ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මගෙන් අහන්න. මම ඒවට උත්තර දෙනවා අනිවාර්යෙන්. මොකද දන්න දෙයක් තියෙනවා නම් මම කියලා දෙනවා. අනිවාර්යෙන් මම දන්න දෙයක් තියෙනවා නම් කියලා දෙනවා. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.